සුබ දවසක් ඔයාලා මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකකින් මම කතා කරන්න හිතුවා අපිට ඕඩර් එකක් එන්නේ කොහොමද? ඒක අපි ඩිලිවර් කරන්නේ කොහොමද? ඒ වගේම බයර්ගෙන් රිවිව්ස් ගන්නෙ කොහොමද කියලා. වීඩියෝ එක පටන් ගන්න කලින් මතක් කරනවා ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් බලා ගන්න subscribe button එක ළඟ තියෙන bell icon එකත් click කරන්න. අපි එහෙනම් අද වීඩියෝ එක පටන් ගමු. මේ ඉන්නේ මගේ fiverr account dashboard එකේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන active orders කියලා එකක් කියලා වැටිලා brackets ඇතුලේ $20යි කියලා තියෙනවා. ඒ කියන්නේ මේ account එකේ status එකේ තියෙන orders ගණන. මුලින්ම පෙන්නන්නේ ඔයාට order එක ඇවිත් තියෙන gig එක. ඊළඟට ඒ order එක එවපු බයගේ name එක පෙන්නනවා. ඊළඟට ඒ ඕඩර් එකේ ප්‍රයිස් එක වගේම මෙතන ස්ටේටස් වල නිව් කියලා තියෙනවා. ඒ කියන්නේ මේක මගේ account එකට ආපු අලුත්ම ඕඩර් එකක්. දැන් මම මෙතන orders කියන තැන ක්ලික් කරනවා. මෙතන manage orders යටතේ options කිහිපයක් පෙන්නනවා. ඉතින් මෙතනින් තමයි අපේ account එකට එන orders වලට වෙන හැම දෙයක්ම පෙන්නන්නේ. අපි එකින් එක බලමු මේ තියෙන options මොනවද කියලා. මුලින්ම අපි ඉන්නේ priority කියන එක යටතේ. ඉතින් ඔයාලට orders ගොඩක් ඇවිල්ලා තියෙනවා නම් ඔයාලා මූලිකත්වයක් දෙන්න ඕනේ මොන order එකටද කියලා තමයි මෙතනින් පෙන්නන්නේ. ඉතින් මෙතන priority කියන එකට 1, new කියන එකට 1, active කියන එකට 1 කියලා වැටිලා තියෙනවා. ඉතින් මේ පෙන්නන්නේ orders 3ක් නෙවෙයි. එකම order එක තමයි මේ දැන් තුනේදිම පෙන්නන්නේ. මේ බලන්න. මම මෙතන new කියන එක ක්ලික් කරපුවාමයි මෙතන active කියන එක ක්ලික් කරපුවාමයි දැන් තුනේම තියෙන්නේ එකම ඕඩර් එක. ඒ කියන්නේ අපිට අලුත් ඕඩර් එකක් ආපුවාම මේ ඔප්ෂන්ස් තුනේම ඕඩර් එක පෙන්නනවා. නමුත් අපි ඕඩර් එක ඕපන් කළොත් මෙතන නිව් වල පෙන්නන එක අයින් වෙනවා. ඒ කියන්නේ ඒක නිව් එකක් නෙවෙයි. අපි ඒක ඕපන් කරලා තියෙන්නේ. ආයේ අලුත් ඕඩර් එකක් ආවොත් තමයි මෙතනට නිව් කියලා ඇඩ් වෙන්නේ. මේ ඕඩර් එක ඕපන් කළා තාම අපි ඒක කම්ප්ලීට් කරලා නැති නිසා තමයි තවමත් මේ ඕඩර් එක ඇක්ටිව් වෙලයි ප්‍රයොරිටි වෙලයි පෙන්වන්නේ. ඊළඟට මෙතන ලේට්. ඒ කියන්නේ මට මේ ඕඩර් එක ඩිලිවර් කරන්න තව පැය 21ක කාලයක් තියෙනවා. ඉතින් මේ ඕඩර් එක ඩිලිවර් කරන්න තියෙන කාලයට මේ ඕඩර් එක ඩිලිවර් කරන්න බැරි වුණොත් මෙතන ලේට් කියන තැනට මේ ඕඩර් එක එනවා. ඉතින් ඔයා નિયમિત කාලයට ඕඩර් එක ඩිලිවර් කළොත් මේ ඕඩර් එක ඩිලිවර්ඩ් කියන තැනට යනවා. ඉතින් ඊට පස්සේ බයයට පුළුවන් මේ ඕඩර් එක ඇක්සෙප්ට් කරනවද නැත්නම් රිජෙක්ට් කරලා ඕඩර් එකේ අඩුපාඩු මොනවා හරි වෙලා තියෙනවා නම් ඒවා ආපහු හදා ගන්නවද කියලා තීරණය කරන්න. ඉතින් බය ඕඩර් එක රිජෙක්ට් කළොත් ආයෙමත් ඒ ඕඩර් එක ඇක්ටිව් කියන තැනට එනවා. හැබැයි බය ඕඩර් එක ඇක්සෙප්ට් කළොත් ඒ ඕඩර් එක මෙතන කම්ප්ලීටඩ් කියන එකට යනවා. ඉතින් ඔයා දැනට කම්ප්ලීටඩ් කරලා තියෙන ඕඩර්ස් තමයි මෙතන කම්ප්ලීටඩ් කියන තැන තියෙන්නේ. ඊළඟට ඔයා ආපු ඕඩර් එකක් මොකක් හරි හේතුවකට ඔයාට කරන්න බැරි නම් ඒක කැන්සල් කළොත් මෙතන කැන්සල් කියන තැනට ඕඩර් එක යනවා. ඉතින් මම තව වීඩියෝ එකකින් ඔයාලට පෙන්නන්නම් ඕඩර් එකක් කැන්සල් කරන්නේ කොහොමද? ඕඩර් එකක් කැන්සල් කළොත් ඔයාගේ account එකට මොන වගේ බලපෑමක්ද වෙන්නේ කියලා. මේ හැම ඕඩර් එකක් ඉස්සරහින්ම මේ වගේ ස්ටාර් එකක් තියෙනවා. ඉතින් එතනින් අපි මාක් කළොත් ඒ ඕඩර් එක මෙතන ස්ටාර්ට් වලට යනවා. ඒ කියන්නේ ඔයාට ඇවිත් තියෙන ඕඩර් එකක හරි ඔයා කම්ප්ලීට් කරපු එකක හරි කැන්සල් කරපු එකක හරි ඔයාට මොකක් හරි වැදගත් දෙයක් තියෙනවා නම් මේ ස්ටාර් මාක් එක දාගෙන තියාගන්න පුළුවන්. ඒ වගේම මෙතන නෝට් කියලා එකක් තියෙනවා. මේ නෝට් කියන එක හැම ඕඩර් එකකම තියෙනවා. ඉතින් ඔයාලට මොනවා හරි අමතක වෙන දෙයක් වගේ තියෙනවා නම් මේ අදාළ ඕඩර් එක සම්බන්ධව ඔයාට පුළුවන් මේ නෝට් එක ක්ලික් කරලා ඒ දේ ඇඩ් කරලා තියාගන්න. ඉතින් මම දැන් මේ ඕඩර් එක ඕපන් කරනවා. ඉතින් මේ ඕඩර් එක ඇවිත් තියෙන්නේ මගේ ප්‍රීමියම් පැකේජ් එකට. ඉතින් මේ බය මම දවස් 2ක ඩිලිවරි ටයිම් එකක් දාලා තිබුණත් තව වැඩිපුර මුදලක් දීලා දින 1කින් කරලා දෙන්න කියලා එවලා තියෙනවා. මෙතන යටින් පෙන්නන්නේ මම මේ ඕඩර් එක ඩිලිවර් කරන්න තියෙන කාල සීමාව. තව පැය 20යි විනාඩි 33ක කාලයක් තියෙනවා මේ ඕඩර් එක ඩිලිවර් කරන්න. ඉතින් ඊළඟට මෙතන පහලින් බය එවලා තියෙනවා එයාට කරගන්න උවමනා දේ වගේම එයාගේ ෆොටෝස් ටිකක්. ඊළඟට මෙතන ඩිලිවර් now කියලා තියෙන්නේ අපි මේ ඕඩර් එක කරලා ඉවර වෙලා කරපු ප්‍රොජෙක්ට් එක අප්ලෝඩ් කරන්න ඕන තැන. ඒක ඊළඟට මම කියලා දෙන්නම්. ඔයා හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයාට ඕඩර් එකක් ඇවිත් කියලා දැකපු ගමන් බයට මැසේජ් එකක් දාන්න ඕනේ.
ඒක මෙතන 5 එකෙන්ම දීලා තියෙනවා quick response කියලා එකක්. එතනින් හරි නැත්නම් ඔයාට අවශ්‍ය නම් quick response එකක් මෙතනින් add කරගන්න පුළුවන්. එතනින් add කරගෙන හරි තියාගන්න. නැත්නම් ඔයාට මෙතන පහළ type කරලා වුණත් ඒ වෙලාවට දාන්න පුළුවන්. ඉතින් මම මෙතනදී 5 එකෙන් දීලා තියෙන response use කරනවා. ඉතින් ඔයා thank you for your order කියන තැන click කරලා response එක පහළට අරගෙන මෙතනින් send කරන්න. ඉතින් මම deliver කරන්න ඕන order එක හදාගෙන ඉවරයි. දැන් මෙතන deliver now කියන තැන click කරලා මගේ ෆයිල් එකට මෙතන upload work කියන තැනින් attach කරනවා. ඒක attach වුණාට පස්සේ අපි order එක deliver කරන්න කලින් මෙතන පහලින් බයට message එකක් යවන්න ඕනේ. order එකට thanks කරලා. ඉතින් මෙතනදිත් ඔයාලට කලින් විදිහටම quick response use කරන්න පුළුවන්. නැත්නම් පහලින් type කරලා වුණත් message එකක් යවන්න පුළුවන්. ඉතින් මම මෙතනදිත් 5 එකෙන් දීලා තියෙන response use කරනවා. ඉතින් ඒ විදිහට response එක දාගත්තට පස්සේ මෙතන deliver work කියන තැන click කරනවා. දැන් මම orders කියන එකට ගියොත් මෙතන priority කියන තැනවත් active කියන තැනවත් නෙවෙයි order එක තියෙන්නේ. මෙතන delivered කියන තැන. දැන් buyer මගේ deliver එක accept කළොත් මේ deliver එක completed එකට යනවා. නැත්නම් රිජෙක්ට් කළොත් මේ ඕඩර් එක ආයෙත් ඇක්ටිව් කියන එකට යනවා. ඉතින් මගේ ඩිලිවර් එක බයර් ඇක්සෙප්ට් කරලා තියෙනවා. ඔයාලා කලින් දකින්න ඇති මෙතන කම්ප්ලීටඩ් කියන තැන 10යි තිබුණේ. දැන් 11ක් වෙලා තියෙනවා. හරි. දැන් අපි බලමු මම ඩිලිවර් කරපු ඕඩර් එකට බයර් මොන වගේ රිවිව් එකක්ද දීලා තියෙන්නේ කියලා. ඉතින් ඩිලිවර් කරපු ඕඩර් එක ඕපන් කළාට පස්සේ මේ විදියට පහළට ආවම review your experience with this buyer කියලා තියෙනවා. ඉතින් මෙතනින් ඔයා බයර්ව ඇගීමකට ලක් කරන්න ඕන. ඔයාට පුළුවන් බයර් ඔයත් එක්ක කටයුතු කරපු ආකාරය අනුව මෙතනට ස්ටාර්ස් මාක් කරන්න. ඉතින් මට නම් මේ බයර්ගෙන් කිසි ප්‍රශ්නයක් උනේ නැහැ. ඒ හින්දා මම මෙතනට ස්ටාර්ස් 5ක් දෙනවා. ඉතින් ඒ වගේම මෙතනින් ඔයා බයර් ගැන යමක් ටයිප් කරන්න ඕනේ. ඉතින් අපි මෙතන ටයිප් කරන එක බයර්ගේ account එකේ එයාගේ review එකක් විදියට පෙන්නනවා. ඉතින් මම මෙතන මේ විදියට ටයිප් කරලා මෙතන publish review කියන එක ක්ලික් කරනවා. එතනින් publish කළාට පස්සේ මෙතන message එකක් එනවා බයර් 5 star review එකක් දීලා තියෙනවා කියලා. ඉතින් ඒක මම ක්ලික් කරනවා. ආයෙත් load වෙන්නේ මෙතන අපි deliver කරපු order එකට. මම මේ විදියට පහළට ගියාම මේ බයර් මට fast turnaround කියලා review එකක් දීලා තියෙනවා. communication with seller, service as described, buy again or recommended කියන තුනටම stars 5 ගානේ දීලා තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දුන්නේ බයර් කෙනෙකුගෙන් order එකක් ආවම කොහොමද order එක deliver කරලා reviews ගන්න කියලා. මම ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්නේ අපි fiverr වල උපයගත්ත මුදල් ලබා ගන්න කොහොමද කියලා. ඒ මුදල් ලබා ගන්න නම් PayPal account එකක් හරි Payoneer account එකක් හරි තියෙන්න ඕනේ. ගොඩක් අය අතර ජනප්‍රියම ක්‍රමයක් තමයි මේ PayPal කියන්නේ. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද හරියට PayPal account එකක් හදාගන්නේ කියලා. ඉතින් යන්න කලින් මතක් කරනවා ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අලුත් වීඩියෝ එකකින් ආයෙමත් හමු වෙමු.